අයිබෝවන් Cake and Shapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් වෙනද වගේම ලස්සන කේක් එකක් ඩෙකරේට් කරන විදිය තමයි ඔයාලට අරගෙන ආවේ. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ PUBG තීම් එකට මේ විදියට කේක් එකක් ඩෙකරේට් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ කේක් එක කිලෝ 1.5 කේක් එකක් ග්‍රෑම් 750 කේක් දෙකක් තමයි මම බේක් කරගෙන තියෙන්නේ. ඉතින් ග්‍රෑම් 750 සඳහා මම භාවිතා කරන්නේ අඟල් 8 තැටිය. අඟල් 8 තැටි දෙකක් භාවිතා කරලා තමයි මම මේ විදියට කේක් එක හදාගත්තේ. කේක් එකේ උස අඟල් 4යි පළල අඟල් 8යි. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ විදියට කේක් එක ඩෙකරේට් කරගන්නේ කියලා. මේ තියෙන්නේ කේක් එක ඩෙකරේට් කරන්න මට අවශ්‍ය වෙන ටොපර්ස්. ඉතින් මේ හැම එකක්ම non edible print outs. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි print out එකක් ගන්න විදියට තමයි මේ print outs අරගෙන තියෙන්නේ. ඉතින් edible print outs ගන්න මට facility එක නැති නිසා මේ විදියට සාමාන්‍ය විදියට මම print outs අරගෙන තියෙනවා. ඒ වගේම මේ තියෙන transparent sticker එකක්. ඉතින් ඕනම bookshop එකකින් ඔයාලට මේ වගේ sticker rolls ගන්න පුළුවන්. පොඩි අයගේ පොත්වලට පිටකවර දාන sticker rolls තියෙනවා bookshops වල. ඉතින් ඒ වගේ sticker එකක් අරගෙන මම මේ පින්තූරවල දෙපැත්තම හොඳින් අලව ගන්නවා. ඔයාලට bookshop එකකින් උනත් මේ පින්තූර ටික ලැමිනේට් කරගන්න පුළුවන්. ඒ උනත් ඒ ලැමිනේට් එක ටිකක් ඝනකමයි. අපි මේ පින්තූර ෆොන්ඩන්ට් එකට අලවනකොට සමහර වෙලාවට ෆොන්ඩන්ට් එකෙන් පින්තූරේ ගැලවෙන්න බලනවා. ඉතින් ඒක නිසා තමයි මේ විදියට ස්ටිකර් රෝල් එකක් භාවිතා කරලා මම ගෙදරදීම පින්තූර ලැමිනේට් කරගන්නේ. ඊට පස්සේ මම මේ වගේ ෆොන්ඩන්ට් කෑල්ලක් රෝල් කරගන්නවා. ඉතින් ඔයාලගේ කේක් ඩිසයින් එකේ තියෙන පාටට ගැලපෙන විදියට ෆොන්ඩන්ට් එක කලර් කරගන්න. අද මගේ කේක් එක දුඹුරු පාට නිසා මම මේ විදියට දුඹුරු පාට ෆොන්ඩන්ට් කෑල්ලක් රෝල් කරගත්තා. දැන් මම අදාළ පින්තූර ටික හැම එකක්ම මේ විදියට ෆොන්ඩන්ට් එකේ තියාගෙන කපා ගන්නවා. මතක තියාගන්න මේ ෆොන්ඩන්ට් කෑල්ලට ටයිලෝස් ටිකක් ඇඩ් කරන්න ඕනේ. එතකොට තමයි ඉක්මනින්ම අපිට ටොපර්ස් ටික වේල ගන්න පුළුවන්. හැම පින්තූරයකම කොටස් දෙකක් මේ විදියට කපාගෙන වතුර ටිකක් ගාලා ටූත් පික් දෙකක් තියලා මේ විදියට මම අලව ගන්නවා. ඉතින් අපි මේ විදියට ලැමිනේට් කරගත්ත පින්තූරය ඔයාලට එඩිබල් ග්ලූ ආධාරයෙන් හරි වතුර ටිකක් ආධාරයෙන් හරි මේ විදියට ෆොන්ඩන්ට් එකට ලේසියෙන්ම අලව ගන්න පුළුවන්. ඊට පස්සේ වැඩිපුර කොටස් තියෙනවා නම් පිහියක් ආධාරයෙන් මේ විදියට කපලා ඉවත් කරගන්නවා. දැන් මං අනිත් ටොපර්ස් ටිකත් මේ වගේම හදා ගන්නවා. මේ විදියට මං ටොපර්ස් ඔක්කොම ෆොන්ඩන්ට් එකේ අලවගෙන තියෙන්නේ. ඉතින් මේ බැටල් ග්‍රවුන්ඩ් කියලා තියෙන ලොකු ටොපර් එක විතරක් මම එක හීනි ෆොන්ඩන්ට් කෑල්ලකින් විතරයි අලවගත්තේ. ඒ මොකද ඒක මම කේක් එකේ ඉස්සරහෙන් අලවන්න තියෙන ටොපර් එකක් නිසා. ඉතින් අනිත් හැම ටොපර් එකක්ම තියෙන්නේ මට කේක් එක උඩ හිටවන්න. ඒක නිසා මම මේ විදියට ටූත් පික් ගහලා ෆොන්ඩන්ට් කෑලි දෙක බැගින් ඒ හැම එකටම අලවගෙන තියෙනවා. දැන් මේ ටොපර්ස් ටික මං වේලෙන්න තියෙනවා. ඉතින් කේක් එක ඩෙකරේට් කරන්න පැයකට විතර කලින් තමයි මම මේ විදිහට ටොපර්ස් ටික හදාගත්තේ. පැයක් විතර යනකොට ටොපර්ස් ටික හොඳට වේලෙනවා. ඔයාලට ඕන නම් ඊට කලින් දවසේ වුණත් මේ විදිහට ටොපර්ස් ටික හදාගෙන තියාගන්න පුළුවන්. මේ තියෙන්නේ මං හදාගත්ත කිලෝ 1.5 කේක් එක ග්‍රෑම් 750 කේක් දෙකක් තමයි බේක් කරලා තියෙන්නේ. අඟල් 8 තැටියෙන් තැටි දෙකක් භාවිතා කරලා තමයි මම 750 කේක් දෙක හදාගත්තේ. ඊට පස්සේ ක්‍රම් කෝට් කරලා පැයක් දෙකක් මම ශීතකරණයේ යට කොටසේ තියලා තමයි මේ විදියට එළියට අරගෙන තියෙන්නේ. මේ කේක් එකේ වටේ කොටස විතරයි අද මම ෆොන්ඩන්ට් වලින් කවර් කරන්නේ. ඉතින් කේක් එකේ උස අඟල් 4යි. ඒ සඳහා මට අඟල් 4 පටි කෑලි කීපයක් තමයි අවශ්‍ය වෙන්නේ. අද මම මේ වගේ ගල් හැඩයේ පැටර්න් ටූල් එකක් තමයි භාවිතා කරන්නේ. ඉතින් දුඹුරු පාටින් මම මේ විදියට ෆොන්ඩන්ට් එක රෝල් කරගත්තා. ඊට පස්සේ පැටර්න් ටූල් එක මේ විදියට ෆොන්ඩන්ට් එකෙන් තියලා අතින් තද කරනවා. එතකොට ඔයාලට පැටර්න් ටූල් එකේ තියෙන පැටර්න් එක ෆොන්ඩන්ට් එකට ගන්න පුළුවන්. කේක් එකේ උස අඟල් 4යිනේ. ඒක නිසා මේ වගේ අඟල් 4ක් මාක් කරගෙන අඟල් 4 පටියක් මම කපා ගන්නවා. රෝලින් පින් එකක් ආධාරයෙන් සම්පූර්ණ පටියම අරගෙන කේක් එකට අලවන්න කියලා තමයි හැදුවේ. ඒත් පැටර්න් ටූල් එකේ දාර නිසා ෆොන්ඩන්ට් එකේ තනින් තන මේ විදියට ඉරෙන්න ගත්තා. ඒත් කමක් නැහැ. අපිට මේ විදියට කෑලි කෑලි විදියටත් කේක් එකට අලව ගන්න පුළුවන්.
ඉතින් අද මම කරන්න යන ඩිසයින් එක අනුව මේ වගේ කෑලි කෑලි විදියට උනත් ෆොන්ඩන්ට් එක මට කේක් එකට අලව ගන්න පුළුවන්. සමහරක් වෙලාවට මීට වඩා ලොකු අකරතැබ්බයන්ට උනත් අපි මුහුණ දෙනවා. කේක් එකට ෆොන්ඩන්ට් එක දානකොට ෆොන්ඩන්ට් එක තනින් තන ඉරෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ වෙලාවට අපි දැනගන්න ඕනේ ඒ වගේ දේවල් ඩෙකරේෂන්ස් වලින් කවර් කරගන්න. කේක් එක ශීතකරණයෙන් එළියට අරගෙන පැය කාලයකට පස්සේ තමයි මම මේ විදියට ඩෙකරේෂන්ස් පටන් ගන්නෙ. මේ වෙනකොට කේක් එකේ පොඩි තෙත ගතියක් තියෙනවා. ෆොන්ඩන්ට් එක කේක් එකට අලව ගන්න ඒකත් උපකාරී වෙනවා. ඒ වුණාට අපි මේ විදියට වතුර ටිකක් ෆොන්ඩන්ට් කෑලි වල ගාලා කේක් එක වටේට මේ විදියට අලව ගන්නවා. ඊට පස්සේ උඩින් ඉතුරු වෙලා තියෙන කොටස මේ වගේ කේක් එක ඇතුළට අලව ගන්න. මේ විදියට සම්පූර්ණ කේක් එක වටේටම මම ෆොන්ඩන්ට් කෑලි ටික අලව ගන්නවා. සම්පූර්ණ කේක් එකම අලව ගත්තට පස්සේ මම මේ වගේ ස්මූතර් එකක් අරගෙන ෆොන්ඩන්ට් එක හොඳින් කේක් එකට තද කර ගන්නවා. ඉතින් වෙනතට නම් අපි බාබකියු ස්ටික් එකක් ගාලා එයා බබල්ස් අරිනවා. ඉතින් අද එහෙම කරන්න ඕනේ නැහැ. මොකද අපි ෆොන්ඩන්ට් තීරු අලවපු නිසා ඒ තැන් වලින් වාතය එළියට යනවා. අද ඩිසයින් එක අනුව මට ඕන වෙන්නේ තද දුඹුරු පාට. ඉතින් ඒක නිසා මම දැන් මේ ෆොන්ඩන්ට් එක දුඹුරු පාටින් කලර් කරනවා. අද මම මේ සඳහා භාවිතා කරන්නේ විල්ටන් බ්‍රවුන් කලර් එක. ඉතින් මේක ජෙල් කලර් එකක්. ඔයාලට ලික්විඩ් කලර්ස් උනත් භාවිතා කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ලික්විඩ් කලර්ස් භාවිතා කරනකොට කිසිම දෙයක් මික්ස් කරන්න නැතුව තමයි ඔයා කලර් එක ඇප්ලයි කරන්න ඕනේ. ඒ කියන්නේ තනිකර ෆුඩ් කලර් එක විතරයි ඇප්ලයි කරන්න ඕනේ. ඉතින් ජෙල් කලර් එක පින්සලකින් ඇප්ලයි කරන්න අමාරුයි. ඒක නිසා මම බ්‍රවුන් ලික්විඩ් එකෙන් ටිකක් දාලා ජෙල් කලර් එක පොඩ්ඩක් දියට හදා ගන්නවා. මේ විදිහට ජෙල් කලර් එක මික්ස් කරනවා නම් ඔයාලට ඕනම ක්ලියර් එසන්ස් එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. ඒ කියන්නේ සුදු පාට එසන්ස් එකක්. රෝස් වෝටර්, එහෙම නැත්නම් ක්ලියර් වැනිලා, වොඩ්කා ඒ වගේ දෙයක් උනත් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. දැන් මේ විදිහට මම සම්පූර්ණ කේක් එකම කලර් කරගන්නවා. මතක තියාගන්න ඔයා මේ සඳහා ලික්විඩ් කලර්ස් භාවිතා කරනවා නම් තනිකර ෆුඩ් කලර් එක විතරක් ඇප්ලයි කරන්න. දැන් මේ විදිහට මම සම්පූර්ණ කේක් එකම කලර් කරගන්නවා. ඔයාලා මේ වගේ හොඳින් කෙඳි තියෙන බ්‍රෂ් එකක් භාවිතා කරනවා නම් ගොඩාක් හොඳයි. එතකොට හැම හිඩසක්ම හොඳින් පුරව ගන්න පුළුවන්. ඉතින් කේක් එකේ තියෙන හැම හිඩසක්ම මේ විදිහට හොඳින් කලර් වෙන විදිහට කලර් කරගන්න. ෆොන්ඩන්ට් එක මේ විදියට කලර් කරපු ගමන් පාට අතේ ගෑවෙන ස්වභාවයක් තියෙනවා. ඒත් පැයක් විතර යනකොට කලර් එක හොඳටම ෆොන්ඩන්ට් එකට උරා ගන්නවා. මේ තියෙන්නේ අපි කලින් හදාගත්ත ටොපර්ස් ටික. ඉතින් මම දැන් වතුර ටිකක් ආධාරයෙන් මේ ටොපර් එක කේක් එකට අලව ගන්නවා. මේ තියෙන්නේ විල්ටන් බ්‍රෑන්ඩ් එකේ ග්‍රාස් නොසල් එක නම්බර 233. ඉතින් ඔයාලට මේ සඳහා ඕනම ග්‍රාස් නොසල් එකක් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මම අද භාවිතා කරන්නේ විල්ටන් බ්‍රෑන්ඩ් එකේ ලීෆ් ග්‍රීන් කලර් එක. දැන් මම මේ විදියට සම්පූර්ණ කේක් එක වටේම සහ කේක් එකේ උඩ කොටස සම්පූර්ණයෙන් ග්‍රාස් එකෙන් කවර් කරගන්නවා. කේක් එකට දාන්න ඕන මැසේජ් එකත් රතු පාටින් මේ විදියට මම දාගත්තා.
රතු පාට ෆොන්ටන්ට් එක මම ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. හැබැයි ඉතින් මම කුවේට් වල ඉන්න නිසා කුවේට් වල තියෙන කලර් බ්‍රෑන්ඩ් එකක් එකතු කරලා තමයි මම රතු පාට ෆොන්ටන්ට් එක හදාගන්නේ. දැන් අන්තිමටම මම ටොපර්ස් ටික කේක් එකට එකතු කරන්න තමයි හදන්නේ. ටොපර්ස් ටික දැන් ඔයාලට පේනවා හොඳටම හයි වෙලා තියෙන්නේ. ඉතින් අපිට දැන් ටොපර්ස් ටික කේක් එකට එකතු කරන්න පුළුවන්. ඔන්න ඉතින් මේ විදිහට තමයි කේක් එක ඩෙකරේට් කරලා මම ඉවර කරගත්තේ. ඉතින් මේ වීඩියෝ එකනොත් ඔයාලට ප්‍රයෝජනවත් දෙයක් ඉගෙන ගන්න ලැබෙන්නේ නැති කියලා විශ්වාස කරනවා. ඒ වගේම තවත් ඉගෙන ගන්න කෙනෙක්ට මේ වගේ දේවල් ඉගෙන ගන්න මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෝ අතර ෂෙයා කරන්න. ඒ වගේම Cake and Shapes YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒත් එක්කම Cake and Shapes TikTok page එකත් like කරන්න. එහෙනම් ඉතින් අදට මම සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.